කොච්චර වෙලා යනවද? සාමාන්‍ය විනාඩි 40ක් 45ක් විතර. ඔය ඉන්න විදිහට අඳින්න පුළුවන්. ඔය ඉන්න විදිහට ඇඳලා දෙන්න. ආ එහෙනම්. මං ඔයා වඳිනකල් ඔයා මාව වඳින්න. ශාරුක් ඛාන් එක්ක රඟපාපු දීපිකා පදුකෝන් වගේ මට නම් පේන්නේ. හොඳයි ඉතින් අඳින එක. හිතන තරම් ලේසි නෑ. ඉන්නවද ඉතින්? හරිම හොඳ අක්කා කෙනෙක්. අපිට කුරුම්බා ජූස් දෙකක් අරන් දුන්නා. ස්තුතියි අක්කේ. මේ කවදා අඳින්නේ? ඊට පස්සේ තමයි බලන්න. කවුද එන්නේ කියලා. මේ මට කන් දෙක අඳින්න තේරෙන්නේ නෑ නේ. කැතයි අනේ. කන ඇඳුම කැත වෙනවා. අක්කා බැඳලාද? බබාලා දෙන්නෙක් ඉන්නේ. සීරියස්ලි? ඇත්තටම බබාලා දෙන්නෙක් ඉන්නවද? ගෙදර දාලා. හරි මගේ එක බල්ලේ මුස්ස. කො දෙන්න බං. ඔක දෙන්න. අඩේ. කවුද මේ? ඔයාට කැමති කෙනෙක් හිතාගන්න. ටිකක් මහත් වගේ. ටිකක් මහත් වගේ කිව්වා. තරහයි. බලන්න ඔයා එක්ක කොහොමද කියලා. අනේ ලස්සනයි. මාර ලස්සනයි. මාර ලස්සනයි. ඇත්තටම. මගේ ඇස් දෙකත් ගානට ඇඳලා. මෙන්න මගේ එක. අනේ මෙන්න ආටිස්ට්. එපා පෙන්න. මෙන්න ආටිස්ට්. අනේ ඇත්තටම මාරම ලස්සනයි. මේ ගවුමත් ඇඳලා..